දවසක් ඔයාලා හැමෝටම අද වීඩියෝ එකෙන් අපි අන්තර්ජාලයේ කාර්යයන් ගැන කතා කරමු. අන්තර්ජාලය භාවිතයෙන් අපිට ලබා ගන්න පුළුවන් සේවාවන් කාර්යයන් ඉතා විශාල ප්‍රමාණයක් තියෙනවා. ඉතින් මේ සේවාවන් අතරින් ලොකු ව්‍යාප්ත වියමන, විද්‍යුත් තැපැල, ගොනු හුවමාරු නියමාවලිය, දුරස්ථ පිවිසුම, ගුණ බෙදා ගැනීම, බහුමාධ්‍ය සැපයම, එවැගේම සේවම් යන්ත්‍ර වගේ කාර්යයන් කිහිපයක් පිළිබඳව කතා කරමු. ලෝක ව්‍යාප්ත වියමන World Wide Web WWW කියලා අපි කෙටියෙන් හඳුන්වනවා. අන්තර්ජාලයේ සපයන ප්‍රධානම හා වැදගත්ම සේවාවක් විදිහට තමයි අපි මේ WWW නැත්නම් ලෝක ව්‍යාප්ත වියමන හඳුන්වන්න පුළුවන්. මේ WWW කියලා කියන්නේ අන්තර්ජාලයට සම්බන්ධ ලෝක පුරාම තියෙන පරිගණකවල ගබඩා කරලා තියෙන විද්‍යුත් ලේඛන විශාල ප්‍රමාණයක එකතුවක්. WWW කියලා කියන්නේ ඉන්ටර්නෙට් නම් නෙමෙයි. ඉන්ටර්නෙට් වල තියෙන එක් ප්‍රධාන සේවාවක් තමයි මේ WWW කියලා කියන්නේ. බ්‍රිතාන්‍ය ජාතික සර් ටිම් බර්නර්ස්-ලී විසින් තමයි මේ World Wide Web එහෙම නැත්නම් WWW කියන සේවාව 1989 දී ලෝකයට හඳුන්වා දෙන්නේ. දැන් අපි බලමු වෙබ් අතිරික්ස එහෙම නැත්නම් වෙබ් බ්‍රවුසර්ස් පිළිබඳව. අන්තර්ජාලයට පිවිසෙන්න අපිට ඕන කරන අන්තර්ජාලයට සම්බන්ධ වන මෘදුකාංගයක්. ඒ මෘදුකාංග වලට තමයි අපි මේ වෙබ් අතිරික්ස එහෙම නැත්නම් වෙබ් බ්‍රවුසර්ස් කියලා කියන්නේ. ලෝකෙ බහුලම භාවිතාවන එවගෙන් වඩා ජනප්‍රිය වෙබ් බ්‍රවුසර් එක තමයි Google Chrome. ඊට අමතරව තවත් වෙබ් බ්‍රවුසර්ස් විශාල ප්‍රමාණයක් තියෙනවා. ඒ අතරේ Mozilla Firefox, Microsoft සමාගමේ Internet Explorer, Apple සමාගමේ Apple Safari, Opera වගේවා බහුලව භාවිත වෙනවා. ගොන හුවමාරු නියමාවලිය File Transfer Protocol කෙටින් අපි FTP කියලා හඳුන්වනවා. සාමාන්‍යයෙන් අපිට තරමක් විශාල ප්‍රමාණයක ගොන ඊමේල් පණිවිඩයක අමනමක් විදිහට යවන්න බෑ. ඊමේල් එකකින් යවන්න පුළුවන් මෙගාබයිට් 25ක් දක්වා වූ ප්‍රමාණයේ ෆයිල්ස් විතරයි. ඉතින් මේ ප්‍රමාණයෙන් විශාල ගොන අන්තර්ජාලයේ පරිගණකතර හුවමාරු කිරීම සඳහා තමයි මේ FTP භාවිත වෙන්නේ. උදාහරණයක් විදිහට අපි YouTube එකට වීඩියෝ එකක් අප්ලෝඩ් කරද්දී භාවිත වෙන්නේ මේ ගොන හුවමාරු නියමාවලිය. දුරස්ථ පිවිසුම remote access. ලෝකයේ ඕනම තැනක තියෙන පරිගණකය අපිට දුරස්ථ විඳලා පාලනය කරන්න එවැගේම හසුරවන්න හැකියාව තියෙන අන්න ඒකට තමයි මේ දුරස්ථ පිවිසුම නැත්තම් remote access කියලා කියන්නේ. උදාහරණයක් විදිහට computers වල software install කිරීම, එවැගේම computers වල දෝෂ පරීක්ෂා කිරීම වගේ දේවල් මේ දුරස්ථ පිවිසුම හරහා සිද්ධ කරන්න පුළුවන්. මේක සිද්ධ වෙන ඇත්තටම අවසර ඇතිව හැබැයි අද වෙද්දී මේ අනවසර දුරස්ථ පිවිසුම නිසා හැකර් ප්‍රහාර සිදුවීමේ ප්‍රවණතාවයකුත් දකින්න ලැබෙනවා. ගොන බෙදා ගැනීම File Sharing. සේවා දායක පරිගණකයක තියෙන දත්ත එහෙම නැත්නම් ගොනු සේවා ලාභී පරිගණක අතර හවුලේ භාවිත කිරීම තමයි මේ File Sharing එහෙම නැත්නම් ගොනු බෙදා ගැනීම කියලා කියන්නේ. උදාහරණයක් විදිහට අපිට විභාග ප්‍රතිඵල මාර්ගගතව එහෙම නැත්නම් ඔන්ලයින් බලා ගන්න ඕන වෙද්දී අපි දන්නා විශාල පිරිසක් මේ අදාළ වෙබ් අඩවියට පිවිසලා ඒ ප්‍රතිඵල ලබා ගන්නවා. එතනදී වෙන්නේ ඒ විභාග දෙපාර්තමේන්තුවේ තියෙන සර්වේ එකේ ඒ විභාග ප්‍රතිඵල දත්ත ගබඩා කරලා තියෙනවා. අන්න ඒ දත්ත තමයි මේ විශාල පිරිස එකවර භාවිත කරන්නේ. බහුමාධ්‍ය සැපයම streaming of media. අපි කවුරුත් කැමතින ඉන්ටර්නෙට් එකෙන් වීඩියෝ එකක් බලන්න, ඒ වගේම ගීතයකට සවන් දෙන්න. ඉතින් මෙතනදී සිද්ධ වෙන යම් ක්‍රියාවලියක් තියෙනවා. උදාහරණයක් විදිහට අපි හිතමු අපිට ඉන්ටර්නෙට් එකෙන් අන්තර්ජාලය හරහා වීඩියෝ එකක් බලන්න ඕන නම් කියලා. මුලින්ම අපේ අදාළ වෙබ් අඩවියකින් ඕන කරන වීඩියෝ එක හොයාගෙන ඒ ගැන ඉල්ලීමක් කරපුවාම වෙබ් සේවාදායක පරිගණකයේ විසින් අපි ඉල්ලපු ගොනු පිළිබඳ පණිවිඩය තවත් විශේෂිත සර්වර් කම්පියුටර් එකකට යවන මෙන්න මේ සර්වර් එකට අපි කියන බහුමාධ්‍ය සේවාදායක පරිගණකය කියලා. ඉතින් මේ බහුමාධ්‍ය සේවාදායක පරිගණකය විසින් අපේ ඒ ඉල්ලන වීඩියෝ ෆයිල් එක ආයමත් මේ වෙබ් සේවාදායක පරිගණකයට යවන්නේ නැතුව කෙලින්ම අපේ පරිගණකය වෙත යොමු කරනවා. එතනදී අපිට අපේ පරිගණකයේ තියෙන අවශ්‍ය මුදුකංග භාවිත කරලා ඒ වීඩියෝ එක බැලීමේ පහසුකම උදා වෙනවා. සෙවුම් යන්ත්‍ර search engines.
අපිට ඉන්ටර්නෙට් එකෙන් මොන හරි දෙයක් හොයාගන්න ඕන නම් අපිට හැම වෙලේම අදාළ වෙබ් අඩවියට අදාළ URL එක මොකද්ද කියලා ගොඩක් වෙලාවට අපි ඒක දන්නේ නැහැ. ඒ වගේම මතක හිටින්නෙත් නැහැ. අන්න ඒ වගේ වෙලාවවලදී අපිට මේ සෙව් මැද්‍රම නැත්නම් සර්ච් එන්ජින් වගේ හරිම පහසුයි. ඒ අවශ්‍ය ඕනෑම දෙයක් ඕනෑම තොරතුර සොයා ගැනීමේ පහසුකම සැලසලා තියෙනවා. ලෝකේ වඩාත් ජනප්‍රිය සෙව් මැද්‍ර තමයි Google, Yahoo, ඒ වගේම Bing කියලා කියන්නේ. මේ තියෙන්නේ Google search engine එක. ඉතින් මේ සර්ච් බාර් එකේ අපිට ඕන කරන අවශ්‍ය කරන තොරතුරට අදාළ දෙයක් ටයිප් කරලා සර්ච් කරපුවම අපිට මෙන්න මේ වගේ ඒ අපි හොයන තොරතුරට අදාළ වෙබ් අඩවි විශාල ප්‍රමාණයක් ලබා දෙනවා. ඉතින් අපිට මේ වෙබ් අඩවි වලින් අපිට අවශ්‍ය කරන වෙබ් අඩවියට පිස්සලා ඒ ඕන කරන තොරතුරු ලබා ගැනීමේ පහසුකම් තියෙනවා. මේ තියෙන Yahoo search engine එක මේකෙදී අපිට ප්‍රවෘත්ති වගේ දේවල් දැක බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ තියෙන Bing search engine එක මේකෙදී background page එක වෙනස් වෙන විදිහට තමයි හදලා තියෙන්නේ. 2017 දී මේ search engines වලට අදාළව MCQ ප්‍රශ්නයක් අහලා තිනවා. අපෙන් අහන්නේ අදාළ URL එක නොදන්නා විට web අඩවියක ඇති තොරතුරක් සොයා ගැනීමට පහත සඳහන් කුමක් භාවිත කර හැකිද කියලා. අපි දන්නා URL එකක් URL එක දන්නේ නැති අවස්ථාවලදී අපිට වෙබ්සයිට් එකක තියෙන තොරතුරක් හොයාගන්න නම් අපිට search engine භාවිත කරන්න පුළුවන්. එහෙම නැත්නම් SEO යන්ත්‍ර භාවිත කරන්න පුළුවන්. එහෙනම් මේකට නිවැරදි පිළිතුර වෙන්නේ මේ අංක 1. FTP කියලා කියන්නේ විශාල ප්‍රමාණයක ගොනු අන්තර්ජාලය හරහා හුමාර කර ගැනීම. ඒ වගේම mail email service එහෙම නැත්නම් විද්‍යුත් තැපැල් සේවා දායක විසින් සිදු කරන්නේ විද්‍යුත් තැපැල් තැන්පත් කර තබා ගැනීම හා සේවාලාභී පරිගණක වෙත ලබා දීම. DNS එක DNS server එක එහෙම නැත්නම් වසම් නාම සේවා දායක විසින් URL එකක් IP ලිපින බවට පත් කිරීම තමා සිද්ධ කරන්න. ඉතින් මේ දේවල් තමයි මේ වීඩියෝ එකෙන් අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඊළඟ වීඩියෝ එකෙන් අපි ඉක්මනින්ම හමුවෙමු. එතකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.